සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඔයාලා මේක එකතු වෙලා ඉන්නේ MBK Test YouTube channel එක තවත් එක වීඩියෝ එකක් එක. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ VPN app දෙකක් ගැන. ඉතින් මම post එකක් දාලා තිබ්බා මෙහෙමයි කලින් දාපු VPN app එක වැඩ කරේ නැහැ ගොඩක් කට්ටිය. ඉතින් ඒකට post එකක් දාලා තිබ්බා මේ VPN app එකක් අරගෙන එන්නද අලුතින් කියලා. ඉතින් ගොඩක් කට්ටිය vote කරලා තිබ්බා හා කියන පැත්තට. ඉතින් මම ඒ නිසා තමයි මේ වීඩියෝ එක අරගෙන එන්නේ හිතුවේ. ඉතින් ගොඩක් කට්ටිය කිව්වා කලින් දාපු VPN එක එක පැකේජ් වලට වැඩ කරන්නේ එක ෆෝන් වලට ඉන්ස්ටෝල් කරන්න බෑ වැඩ කරන්නේ. ඉතින් මම අද ගෙනාවා app දෙකක්. මම මේ app දෙකම පාවිච්චි කරා. හොඳ app දෙකක්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් ඔයා මේ දේ කරන්න නම් ඔයාගේ ෆෝන් එකට VPN app එකක් ඉන්ස්ටෝල් කරගන්න වෙනවා. මම රෙකමන්ඩ් කරන්න නම් මෙන්න මේ Rapid Inject Pro කියන VPN එක. ඉතින් අපි Play Store වලට ගිහිල්ලා type කරන්න ඕනේ. ඉතින් පොඩ්ඩක් බලමු. ඉතින් මම Play Store වලට ගිහිල්ලා search bar එකේ type කරන්න ඕනේ Rapid Inject Pro කියලා. ඉතින් Rapid කියලා type කරන්න ඕනේ. ඉතින් මම ඔයාලට හොයාගන්න බැයි නම් වීඩියෝ එක මම වීඩියෝ එකේ description එකේ මම Rapid Inject Pro කියන app එකේ link එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට ඊළඟ app එක ගැන කතා කරොත් ඔයා ඉස්සෙල්ලා වගේම ඔයා Play Store වලට ගිහලා search bar එකේ type කරන්න ceylon tunnel කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ app එකක්. මෙන්න මේ විදිය icon එක තියෙන app එකක්. ඉතින් ඔයාලට මේ දෙකෙන් කැමති එකක් install කරගන්න මම නම් recommend කරන්නේ ඉස්සෙල්ලා තිබ්බ app එක. මොකද මේ app එක පොඩ්ඩක් slow වෙනවා ෆෝන් එක පොඩ්ඩක් පිස්සු කෙලනවා මේ app එක නිසා. අර app එක නම් ගොඩක් හොඳයි Rapid Inject Pro. ඉතින් ෆෝන් එකට පොඩ්ඩක් හුරු වෙන්න ටික කාලයක් යයි කියන්නේ දවසක් පැයක් විතර හුරු වෙන්න. ඒ කියන්නේ කනෙක්ට් වෙන්න නැතුව තියෙයි ඔයාලට. ඉතින් මේ app එක තමයි මම වැඩිපුරම recommend කරන්නේ ceylon VPN එකට වැඩිය. ඉතින් ඔයාලට පුළුවන් කැමති app එකක් මෙතන install කරගන්න. මේ දෙකෙන් කැමති app එක install කරගන්න. ඉතින් install කරාට පස්සේ ඔයාලට මම ceylon VPN කියන ceylon tunnel කියන එක පොඩ්ඩක් පෙන්නන්න. install කරාට පස්සේ මෙන්න මේ විදිහට app එක පෙන්නයි. ඉතින් ඔය app එක ඇතුළට log වෙන්න. එස් loading කියලා පෙන්නයි this app only. ඉතින් ඔය එක පළවෙනි පාර log වෙනකොට menu කියලා පෙන්නයි. ඉතින් ඔයා menu කියන කෝඩ් එකපාරට touch කරන්න ඕනේ. මේ app එකේ අප්ඩේට් ඇවිල්ලා තිබ්බොත් අනිවාර්යෙන් කරගන්න. මොකද නැත්තම් කනෙක්ට් වුණාට වැඩ කරන්න නැති වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේ කියන විදිහට මෙයාලා කියන විදිහට ටැච් කරගෙන යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන තියෙනවා green light කියලා. ඉතින් මෙන්න මේ විදිහට සිංගප්පූර් කියලා තියෙනවා. සිංගප්පූර්ම ඔයාලා දාගන්න සිංගප්පූර් 6 වලට යනකම් තියෙනවා. ඉතින් dialog zoom router. ඉතින් මෙතන තියෙනවා dialog mobitel hutch airtel කොහොමද දන්නේ? dialog mobitel hutch වලට තියෙනවා SLT SLT වලට තියෙනවා airtel වලට දන්න තරමින් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් dialog zoom router. එතකොට dialog zoom router slow dialog whatsapp fb slow. ඉතින් ගොඩක් පැකේජ් තියෙනවා මෙතන whatsapp mobitel whatsapp 49 mobitel whatsapp එකටත් මේක වැඩ. ඉතින් අනිත් app 49 mobitel whatsapp එකටත් වැඩ. SLT mobitel සේරම තියෙනවා. ඉතින් ඔයාලා ෆෝන් එකේ ඇක්ටිව් කරලා තියෙන පැකේජ් එක මේ හරි තියෙනවා නම් දැන් මම හිතන්න mobitel whatsapp කියලා mobitel whatsapp 1 එකට දාලා ඔයාලට පුළුවන් සිංගප්පූර් 1 එකට දාලා මෙතන තියෙනවා green light කියලා. ඉතින් ඒක උඩ එකපාරක් ටච් කරන්න ඕනේ. ඔයාලට පෙන්නනවා එතකොට app version connecting කියලා. ඉතින් ඔයාලට ඊට පස්සේ පෙන්නනවා ceylon tunnel connected කියලා. ඉතින් මෙතන පෙන්නනවා connected කියලා. ඉතින් ඔයාලට ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට කිලෝබයිට් ගාන පෙන්නනවා. ඉතින් කනෙක්ටඩ් වුණාට පස්සේ ඔයාලට පුළුවන් කොහමද ඔයාලට පුළුවන් YouTube යන්න පුළුවන්. TikTok සේරම app පාවිච්චි කරන්න පුළුවන්. එක දෙකට තියෙන්නේ Play Store app download කරන්න බෑ. මොකද 49 පැකේජ් එක නිසා Play Store app download කරන්න බෑ. ඔයාලා සාමාන්‍ය ලොකු පැකේජ් එකක් වගේ දැම්මොත් dialog ලොකු පැකේජ් එකක් දැම්මොත් අනිවාර්යෙන් Play Store වල app download කරන්න පුළුවන්. ඉතින් අපි බලමු අනිත් app එකේ කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ ඔයාලට පුළුවන් මේ කනෙක්ටඩ් කරලා වැඩ ඉවරනාට පස්සේ මේක අතින් උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ green light disconnected වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඊළඟට Rapid Inject Pro කියන app එක ඇතුළට යන්න. ඉතින් මුලින්ම Rapid Inject Pro කියන app එක ඇතුළට යනකොට ඔයාලට මේ විදිහට තමයි පෙන්වන්නේ.
ඉතින් මෙතන තියෙනවා අප්ඩේට් આવුත් අනිවාර්යයෙන්ම අප්ඩේට් කරගන්න. මම දැන් අප්ඩේට් කරන්න යන්නේ. ඉතින් ඔයාලට පෙන්නනවා මෙතන නිකන් මූන් එක හඳක් වගේ. ඉතින් මේක උඩට පාර ටච් කරගත්තට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එක සේරම නිල් පාට හැරෙනවා. ඉතින් මෙතන රැන්ඩම් කියලා. ඉතින් රැන්ඩම් කියන එක උඩට පාර ටච් කරලා මෙතන ඔයා දාගන්න සිංගප්පූර් කියලා. කස්ටම් සෙටප් දාන්නත් එපා. සිංගප්පූර් කියලා දාගන්න. සිංගප්පූර් දාගෙන ඩිරෙක්ට් ඉන්ටර්නෙට් කියලා දෙනවා. ඉතින් මෙතන කස්ටම් සෙටප් දාන්න එපා. ඩයලොග්ස් සෝෂල් බන්ඩල් ඩයලොග් FB WhatsApp. ඉතින් මෙතන සේරම තියෙන එයාටෙල් පාව මෙතන තියෙනවා. ඉතින් මේ ඇප් එක හොඳයි කියන්නේ එයාටෙලුත් තියෙනවා. ඉතින් ඔයාලට කැමති ඔයාලා ඇක්ටිව් කරලා තියෙන පැකේජ් එක වගේම ඒ කියන්නේ ඉස්සෙල්ලා ඇප් එක වගේම ඔයාලා ඇක්ටිව් කරලා තියෙන පැකේජ් එක විතරක් මෙතන තෝරලා ඔයාලා මෙන්න මේ විදිහට ඇප් ටු කනෙක්ට් කියන කොට එකපාරට ටච් කරන්න. ඉතින් මම මේ විදිහට ටච් කරලා පස්සේ කනෙක්ටිං කියලා පෙන්නනවා. ඊගොල්ලෝ ගියාට පස්සේ කනෙක්ටඩ් කියලා පෙන්නනවා. ඉතින් අර ඇප් එක වගේ නෙවෙයි මේක පොඩ්ඩක් කනෙක්ටින් වෙන්න සාමාන්‍ය පොඩ්ඩක් ෆෝන් එකට හුරු වෙන්න ඕනි. විනාඩි 15ක් විතර මෙන්න මේ ඩිස්කනෙක්ට් කරගෙන කනෙක්ටින් කර ටික වෙලාවක් තිබ්බට පස්සේ මේ ඇප් එක හරියනවා. ඉතින් අර ඇප් එක එහෙම නෙවෙයි ඉක්මනට වැඩ කරන වෙනට ඇප් එක නිසා පොඩ්ඩක් ෆෝන් එක ස්ලෝ වෙන ගතියක් එනවා. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ ඇප් දෙක හොයාගන්න බැරුව නම් මම අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇප් දෙකේම ලින්ක් දාලා තියන්නම්. ඔයාලට කැමති ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා. පොඩි දෙයක් කියන්න දෙනවා. සමහර කට්ටිය ඉන්නවා මේ ඩේටා කාඩ් එකක් දාලා මොකක් හරි පැකේජ් එකක් තෝරලා කනෙක්ට් කරනවා. ඉතින් එතකොට එයාලා හිතනවා මෙහෙමයි මේක නිසා මේ ඩේටා කැපෙන්නේ නැතිව VPN App කියලා. ඉතින් එහෙම වෙන්නේ නැහැ. අනිවාර්යෙන් ෆෝන් එකේ තියෙන ඩේටා ටික කැපෙනවා. පැකේජ් එක ඇක්ටිව් කරොත් විතර මේක ඔන් කරලා පාවිච්චි කරන්න. නැත්නම් ඉතින් පාවිච්චි කරාට වැඩක් නැහැ. ඩේටා ටික කොහොමද කැපෙනවා පාවිච්චි කරන ගානට. ඉතින් කියන්න ඕනි 49 zoom පැකේජ් zoom මොබිටෙල් 49 WhatsApp පැකේජ් එකට වැඩ මොබිටෙල් zoom 160 zoom පැකේජ් එකට නම් වැඩ නැහැ. මේ ඇප් එකත් මම පොඩ්ඩක් try කරා. මේ ඇප් එක මොබිටෙල් 160 zoom එකටත් වැඩ කරන්නේ නැහැ. ඉතින් zoom එකට වැඩ කරන ඇප් එකක් හෙව්වා. දැනට නම් හොයාගන්න බැරුණා zoom එකට වැඩ කරන ඇප් එක. ඉතින් zoom වලට නැතුව dialog zoom වලට වැඩ router වලටත් වැඩ. ඉතින් මොබිටෙල් zoom එකට වැඩ නැහැ. ඉතින් zoom වලට වැඩ නැහැ වෙන ඕනම පැකේජ් එකකට මේ ඇප් එක වැඩ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ප්‍රශ්න තියෙනවා නම් යටින් කමෙන්ට් කරන්න. ඇප් එක වැඩ කරන්නේ නැත්නම් කමෙන්ට් කරන්න. මම ඇප් එක කරන් එන්න. ඔයාලට ඉදිරියට ඕනි වීඩියෝ අනිවාර්යයෙන්ම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරගෙන යන්න. මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. එතන ඔයාලට සුබ දවසක්.